නෑ. අපි කරන්නේ ඕගොල්ලෝගේ ආරක්ෂාවට මේක දාගෙන යන්න කියන එක විතරයි. තේරුණාද මං කියන එක? තරහකට නෙමෙයි මේවා කියන්නේ. හරිද? අපි කියන්නේ ඕගොල්ලෝ ඇක්සිඩන්ට් එකක් වුණාද? බබාලා දෙන්නත් එක්ක ඔයාට පිටිපස්ස සීට් එකේ යන්න බැරි නම් ඒක ලොකු බොරු කතාවක්. බබා දෙන්නා දැන් හරියට ලොකුයි ඒ දෙන්නා. ඉතින් ලොකුයි නම් එයා දාන්න එක්කෙනෙක් ඉස්සරහට දාලා එයාට සීට් බෙල්ට් එක දාගන්න කියන්නේ ඔයා පිටිපස්සේ. ආ ඉන්නේ. ඒ තමයි. දෙන්න එක්කෙනෙක් දාන්න ඉස්සරහට. ඔයා තාත්තනේ. ඔයා විශේෂයෙන් ඔයාට රියදුරු බලපත්‍රයක් තියෙනවා. එතකොට එහෙම අයිඩියා එකක් ඔයාට එන්න ඕන. නේද? රියදුරු බලපත්‍රයක් ගන්නකොට ක්ෂණික තීරණ ගැනීමේ හැකියාව උගන්වලා දෙන්න. එතකොට ඔයාට ඒ වගේ අයිඩියා එකක් එන්න ඕනේ. බබා දාන්න ඕන නෝනා ඔයා පිටිපස්සට යන්න කියලා. ඒ ගිහිල්ලා ඇක්සිඩන්ට් එකක් වුණොත් ඔයා අනිවාර්යෙන් ඔයා මොකක් හරි සිද්ධියකට මුහුණ පානවා. එයා බැලුන් ඔන් නැති, එයා බෑග්ස් ඔන් වෙන්නේ නැති හින්දා. දරුවෝ දෙන්න තනි වෙනවා. ඔයා තනි වෙනවා. ඊට පස්සේ මොකුත් කතා.